ඒක රහසක් විදියට තියාගන්න. ඒක රහසක් විදියට තියාගන්න කියලා කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? Here I come. Here I come. මේක ඔයාට ලේසියෙන්ම කියන්න පුළුවන් keep it a secret. Keep it a secret කියලා. එහෙම නැත්නම් මේක ඉඩියම් එකක් දාලා කියන්න පුළුවන් මෙන්න මෙහෙම. Wait a minute. Keep it under wraps. Keep it under wraps. ඒක ඉඩියම් එකක් විදියට කියන්න පුළුවන්. ඒ වගේම තමයි රහසක් රකිනවා. ඔයා රහසක් රකින්න පොරොන්දු වෙනවා. අපි කියන්නේ මෙහෙම, මම මේක රකිනවා ඈ, මං කාටවත් කියන්නේ නෑ. ඔහොම කියනවනේ. හරි නිකන් අර ගලේ කෙටුව වගේ අදහසක් දෙන්න. මෙන්න මේකේ මෙහෙම මේ විදිහට කියන්න පුළුවන්. My lips are sealed. My lips are sealed. මං ඒක අනිවාර්යෙන් රකිනවා, මං කාටවත් කියන්නේ නෑ. Right? මෙන්න මේ සෙන්ටෙන්ස් ටික මතක තියාගෙන කටපාඩම් කරගන්න. ඔයාට දවසක ගොඩාක් වැදගත් වෙයි..